गीक प्रणीत यूट्यूब चैनल अलुत्न वीडियो एपिसोड अद वीडियो के मैं कथा करें पेरादिनी कैंपस के फिजिकल साइंस डिग्री प्रोग्राम में मगे यूट्यूब चैनल के सब्सक्राइब करना दम सब्सक्राइब कर बेल आइकन ने क्लिक करना ये मोलट पुलवा आप व्हाट्सएप एकेडमिक ग्रुप जॉइन होना आप हम वीडियो पेरादिनी कैंपस के फिजिकल साइंस डिग्री प्रोग्राम में ऑफर कराने साइंस फैकल्टी फिजिकल साइंस डिपार्टमेंट के एवगेम एक बैच एक श्रीलंका में फिजिकल साइंस डिग्री प्रोग्राम में पेरादिनी कैंपस के लमे तुनसी तीहट आसान पिरीसा बंद ओला तेलुलिम पास से पेरादिनी कैंपस के फिजिकल साइंस डिग्री प्रोग्राम में फॉलो करने ही तंगना ओलाट ए लेवल एग्जाम के कंबाइनमेंट्स एवगेम हायर मैथ्स के सब्जेक्ट देखेंगे एक कटा एवगेम फिजिक्स केमिस्ट्री के सब्जेक्ट देखेंगे एक एग्रीकल्चर कंबाइनमेंट्स बायोलॉजी हायर मैथ्स केमिस्ट्री फिजिक्स के सब्जेक्ट लिस्ट के एक कटा एस ग्रेड तीनों मेक सरल की बोत आटे एस तुनक रिजल्ट तीनों मेकदी वा एग्रीकल्चर तक कंबाइन विधि अट मैथ्स करो थारी एम मेके अन्नी सब्जेक्ट का मैथ्स करो आट पुलवा मे कोर्स यूनिट डिग्री प्रोग्राम जॉइन होना हेबे वाट आईटी करो किसीम विद्य कट फिजिकल साइंस डिग्री प्रोग्राम में जॉइन होना बे ओला तेलुलिम पास से पेरादिनी कैंपस के फिजिकल साइंस डिग्री प्रोग्राम में फॉलो करने ही तंगना वाला तीन अन्य प्रश्न तमाय अपीट मे डिग्री प्रोग्राम के कंटेंट का मन विद्य बला ගන්න පුළුවන් වෙන්නේ ඒ වගේම අපි මේක ෆලෝ කරන්න ගියට පස්සේ අපිට ඉගෙන ගන්න තියෙන සබ්ජෙක්ට් මොනවද කියන එක. ඇත්තට ෆිසිකල් සයන්ස් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකට ඔයාලා ජොයින් වෙන්න කලින්ම දැනගන්න ඕන දෙයක් තමයි ඔයාට මොනවද මේකේ කම්බිනේෂන් එකක් විදියට කරන්න ඕන සබ්ජෙක්ට් කියන එක. මේක ගැන ඔයාට ඇත්තටම ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන්න කලින් ඒ කියන්නේ යුනිවර්සිටි එකට එන්න කලින් හොඳ අයිඩියා එකක් තියෙනම් වටිනවා. එහෙම නැත්නම් ඔයාට යුනිවර්සිටි එකට ඇවිල්ලා ෆෝම්ස් පුරවද්දි සිලෙක්ට් කරද්දි එකපාරට කලබලෙට මේක කරන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. මේකෙදි ඇත්තටම මේ ඇකඩමික් ෆීල්ඩ් එකේදී අපිට වෙන්නේ අපිට ෆිසිකල් සයන්ස් වලදී සාමාන්‍යයෙන් තියෙන ජෙනරල් ඩිග්‍රිය. ඒ කියන්නේ හැමෝටම ස්පෙෂල් සිලෙක්ට් උනේ නැතොත් ජෙනරල් ඩිග්‍රිය ක කියන්නේ අවුරුදු 3න් අවුට් වෙන ඩිග්‍රියක් තමයි තියෙන්නේ. ඒ වගේම මේක අපිට සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න වෙන්නේ ඉංග්‍රීසි මීඩියම් වලින්. ඊට අමතරව මේකෙදී අපි ස්පෙෂල් සිලෙක්ට් වෙන විදිය ගත්තොත් ඒ කියන්නේ අපි අවුරුදු 4ක හොනරබල් ඩිග්‍රියකට යන විදිය ගත්තොත් අපි ෆස්ට් ඉයර් එකේදීත් ඒ වගේම සෙකන්ඩ් ඉයර් එකේදීත් හොඳ පර්ෆෝමන්ස් දැක්වුවොත් සබ්ජෙක්ට් වලින් හොඳ GP එකක් තියාගත්තොත් අපිට පුළුවන් 3rd year එකෙන් පස්සේ අපි combination එකට අදාළ special එකකට select වෙන්න. මේකෙදි අපි subject වල combination එක තෝරගන්න එකත් වැදගත්. ඒ වගේම ඊට අදාළ special එකකට තමයි අපිට අන්තිමට select වෙන්න වෙන්නේ. ඒ කියන්නේ අපිට ඒක අන්තිමට වෙනස් කරගන්න බෑ. ඒක හින්දා අපි මුලින්ම දැනගන්න ඕන අපිට 1st year එකේදී අපි මේක හදාරනකොටම අපි select කරගන්න ඕන combination මොනවද? අපිට මොනවද තියෙන combination කියලා. पेरादिनी कैंपस के सब्जेक्ट कॉम्बिनेशन विद्यट अभी गातोत एक केमिस्ट्री जियोलॉजी फिजिक्स देख केमिस्ट्री डबल मैथ्स तुन केमिस्ट्री मैथ्स फिजिक्स हतर केमिस्ट्री कंप्यूटर साइंस स्टैटिस्टिक पहा केमिस्ट्री मैथ्स स्टैटिस्टिक हत फिजिक्स डबल मैथ्स अट फिजिक्स कंप्यूटर साइंस जियोलॉजी नमे फिजिक्स कंप्यूटर साइंस मैथमेटिक्स दाय फिजिक्स मैथमेटिक्स स्टैटिस्टिक एकोलह बायोलॉजी केमिस्ट्री स्टैटिस्टिक दोलह बायोलॉजी केमिस्ट्री कंप्यूटर साइंस दहातुने बायोलॉजी केमिस्ट्री फिजिक्स दाहतर बायोलॉजी केमिस्ट्री जियोलॉजी मेन मे कियन विधियट सब्जेक्ट कॉम्बिनेशन दाहतरक अपिट पलागन्न पुलुवा एवगेम ओलट रसायन विद्याव भूविद्याव गणित भौतिक विद्याव सांख्यानय परिगणक विद्याव कियन सब्जेक्ट वलिन स्पेशलाइज वेन्न पुलुवा ओला तेलवल वाली पास फिजिकल साइंस डिग्री प्रोग्राम में फॉलो करना हितांग इन हेमंत वाला मे वन फिजिकल साइंस डिग्री प्रोग्राम में फॉलो करना होना ओलट तीन लोक प्रश्न आगता है इंडस्ट्री दी मनोवागे जॉब अपॉर्चुनिटी तीन की अनेक एवगेम अनीत मेक तीन वर्दी मत आगता है अभी फिजिकल साइंस करो अभी पुलवांग वेन्नी टीचिंग अनेक वितरक अनेक एवगेम अनीत वेरदाता है मेकदी अवटनो एक बेज एक्दी फिजिकल साइंस वेल वितरा क्लाम दिदास गाकट वाड़ा इंडस्ट्री अट हेबाई मेकदी अपने जॉब प्रश्न आखना मुखद अभी विविध कैटगरी वाली තමයි කියන්නේ විවිධ කම්බිනේෂන් වලින් ඒ වගේම ස්පෙෂල් වෙච්ච සබ්ජෙක්ට් වලින් තමයි අවුට් වෙන්නේ. ඊට අමතරව වැඩි පිරිසක් ගොඩක් වෙලාවට higher education වලට යනවා. එතකොට මේක ඉන්ඩස්ට්‍රියේදී ඇත්තටම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සමහර විතන් ඉන්න physical science වලින් එක බැජ් එකකදී 2000කට වැඩි පිරිසක් අවුට් වෙන හින්දා job opportunities වල ප්‍රශ්නයක් එනවා කියලා.
ඒවගේම අපිට ගොඩක් ජොබ් කැටගරිස් තියෙන මේ ෆිසිකල් සයන්ස් වලින්. ඒවගේම ෆිසිකල් සයන්ස් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එක බැලුවොත් අපිට මීට කලින් බලා ගන්න පුළුවන් උනේ හොනරබල් ඩිග්‍රියක් විදියට නෙමෙයි ස්පෙෂල් ඩිග්‍රියක් විදියට. ඒ කියන්නේ විද්‍යාවේදී විශේෂ උපාධියක් විදියට. ඒ උන්ට මේ වෙනකොට ඒක අප්ඩේට් වෙලා තිනෝ. ඒක විද්‍යාවේදී ගෞරව උපාධියක් විදියට. එතකොට හැම නිතරම දෙන්නේ BSc Hons Chemistry එහෙම නැත්නම් BSc Hons in Biology එහෙම නැත්නම් BSc Hons in Zoology විදියට අපිට දෙන්නේ මෙන්න මේ විදියට තමයි අපේ ඩිග්‍රිය හැදෙන්නේ. ඒ වගේම ලංකාව තුල ෆිසිකල් සයන්ස් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් ඔෆර් කරන යුනිවර්සිටීස් ගත්තොත් අපිට කොළඹ යුනිවර්සිටි එක, පේරාදෙණිය යුනිවර්සිටි එක, ජයවර්ධනපුර යුනිවර්සිටි එක, කැලණිය යුනිවර්සිටි එක, ජැෆ්නා යුනිවර්සිටි එක, රුහුණු යුනිවර්සිටි එක, ඊස්ටර්න් යුනිවර්සිටි එක වගේම සවුත් ඊස්ටර්න් යුනිවර්සිටි කියන යුනිවර්සිටීස් 8 බලා ගන්න පුළුවන්. ඔයාලත් ෆිසිකල් සයන්ස් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක් ෆොලෝ කරොත් ඕනම කැම්පස් එකකදී අපිට ඉන්ඩස්ට්‍රියට ජොයින් වෙද්දී සයන්ටිස්ට් කෙනෙක් විදියට, ඒ වගේම රිසර්ච් කන්සල්ටන්ට් මැනේජර් කෙනෙක් විදියට, ඉනෝවේෂන් මැනේජර් කෙනෙක් විදියට, ඒ වගේම බිස්නස් ඩිවලොප්මන් මැනේජර් කෙනෙක් විදියට, ප්‍රොඩක්ෂන් මැනේජර් කෙනෙක් විදියට, මැටීරියල් ඉංජිනේරියර් කෙනෙක් විදියට, ඒ වගේම ස්ටැටිස්ටික් ඉංජිනියර් කෙනෙක් විදියට, සොෆ්ට්වෙයාර් ඉංජිනියර් කෙනෙක් විදියට, QA ඉංජිනියර් කෙනෙක් විදියට, කෙමිස්ට් කෙනෙක් විදියට, ඊටත් අමතරව අපිට ලැබෝරටරි ටෙක්නීෂියන් කෙනෙක් විදියට, බිස්නස් ඇනලිසිස් කෙනෙක් විදියට, IT මැනේජර් කෙනෙක් විදියට වගේම කස්ටම් එකට ජොයින් වෙන්න පුළුවන්. ඊට අමතරව අපි higher education වලට interest එකක් දක්වනවා නම් අපිට පුළුවන් PhD එකක් දක්වා ඉගෙන ගන්න ඕන honorable degree, ඒ කියන්නේ අවුරුදු 4ක ඩිග්‍රියක් complete කරන්න. ඊට අමතරව අපිට teacher කෙනෙක් විදියටත්, ඒ වගේම lecture කෙනෙක් විදියටත්, ඒ වගේම professor කෙනෙක් දක්වා මේකෙදි ඉගෙනගෙන අපිට industry එකට ඇතුල් වෙන්න පුළුවන්. ඒ වගේම අපි physical science කරනවා නම් සාමාන්‍යයෙන් industry මතයක් තියෙන science subject කරපු ළමයෙක්ට ඕනම දෙයක් ඕනම industry ඇතුලේදී manage කරගන්න, ඒ වගේම හදිසි තීරණ ගන්න, ඕනම ප්‍රශ්නයකට solution එකක් ඉක්මනින් දෙන්න වගේ දේවල් පුළුවන් හින්දා ගොඩක් වෙලාවට මේ area වලනුත් අමතරව ගොඩාක් job opportunities, job areas ඒකෙදි අපිට හොයාගන්න පුළුවන්. අද වීඩියෝ එකේදී මම ගෙනාපු ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එක ගැන ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකත් කමෙන්ට් කරන් යන්න. එතකොට පුළුවන් අපිට මේ වගේ වීඩියෝ එකක් ඔයාලගේ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එක ගැන දෙන්න. ඒ වගේම ඔයාලට අපේ ඇකඩමික් ගෲප් එකට ජොයින් වෙන්න පුළුවන්. මෙන්න මේ QR කෝඩ් එක ස්කෑන් කරලා හරි, එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එක යට තියෙන ලින්ක් එකෙන් හරි. ඒ වගේම ඔයාලා තාම මාව Instagram ෆොලෝ කරලා නැත්නම්, එහෙම නැත්නම් TikTok ෆොලෝ කරලා නැත්නම් ඔයාලට පුළුවන් මාව ඒ වයනොත් ෆොලෝ කරලා අපි දාන වීඩියෝස් දාපු ගාම බලන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියන්න. එතකොට අපේ videos දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්.